ආයිබෝන් යාළුවෝ හැමෝටම. ඉතින් අද මම ඔයාලට කියලා දෙන්නේ ගොඩක් රසවත් ඉන්දියාපු කොත්තුවක් ලේසියෙන්ම ගෙදරදීම හදාගන්න කොහොමද කියලා. ඉතින් ඇත්තටම අපි කන සාමාන්‍ය කොත්තුවක් වගේම ගොඩක් රසට ඉක්මනින්ම අපිට මේක හදාගන්න පුළුවන්. ඉතින් අපි බලමු කඩෙන් ගෙනාවා වගේම රසට ගොඩක් ලේසියෙන් මේ ඉන්දියාපු කොත්තුව හදාගන්න කොහොමද කියලා. ඉතින් මුලින්ම මම මේ විදියට අපේ කොත්තුවට අවශ්‍ය ඉන්දියාපු ටික ලෑස්ති කරගන්නවා. ඉන්දියාප්ප හරියටම හදාගන්න වීඩියෝ එකක් මම channel එකට දාලා තියෙනවා. ඒ වීඩියෝ ලින්ක් එක මේ වීඩියෝ එක පහලින් මම දාලා තියන්නම්. ඔයාලත් මේ විදියට අහස බලන්න පුළුවන් තරමේ ලොකු හිල් දීන්න නැති වෙන්න ඉන්දියාප්ප එක ලස්සනට හදාගන්න. ඊට පස්සේ මම මේ විදියට තෙල් ටිකක් රත් කරගෙන ඒකට තලාගත් ඉඟුරු සුදු ලෝණ එකතු කරගන්නවා. මේ ටික හොඳ සුවඳක් එනකන් හොඳින් රත් කරගන්න. ඊට පස්සේ මම මේකට බිත්තරයක් කඩා ගන්නවා. සාමාන්‍ය ෆුල් කොත්තුවකට බිත්තර දෙකක් අදා ගන්න ඕන. අද මම මේ කොත්තුව කියලා දෙන්නේ ඉන්දියාප්ප 25කට හදාගන්න විදිය. ඉන්දියාප්ප 25කට තමයි මම රෙසිපි එක දීලා තියෙන්නේ. බිත්තරේ දාගත්තන් පස්සේ අපි මේ විදියට මේක හොඳින් රත් කරගන්න ඕන. බිත්තරේ දාගත්තන් පස්සේ කියන්නේ බිත්තරේ මේක කඩලා දාගත්තන් පස්සේ නැත්නම් බිත්තරේ දාන කිලිනේ. බිත්තරේ රත් වුණාම මම මේ විදියට ලොකු ලුණු, ගෝවා, ඒ වගේම කැරට් ලීෆ්ස් දාගන්නවා. ඊට අමතරව අමමිරිසුත් එකතු කරගෙන ආයෙත් මේ ටික හොඳින් රත් කරගන්න ඕන. අපි සාමාන්‍යයෙන් කොත්තුවක් හදාගන්න විදියටම තමයි මේක හදාගන්නේ. ඒත් ඉතින් කොල්ලෝ දෙතුන් දෙනෙක්ම කමෙන්ට් කරලා කිව්වා ඉන්දියාප්ප කොත්තුවකුත් දාන්න කියලා. ඒ හින්දා මේ රෙසිපි එකත් ගෙනාවා. කැරට් ලීක්ස් ඒ වගේම ගෝවා ටික දාගත්තන් පස්සේ ගින්දර සාමාන්‍ය ප්‍රමාණය තියාගෙන අපි මේ ටික හොඳින් රත් කරගන්න ඕන. ඊට පස්සේ මම මේකට සුප් කැට භාගයක් එකතු කරගන්නවා. ඔයාලා මේ සුප් කැට දාගන්න එපා, දාගන්න නැති තරමට හොඳයි. ඒත් ඉතින් මේක කන්නේ මගේ කොල්ලෝ සෙට් එකත් එක්ක. ඒකෙත් ඉන්නවා ගව පරපුරේ ඉඳන් එන කොල්ලෝ දෙතුන් දෙනෙක්. උන්ට මේව නොදා කන්න බෑ. ඒ හින්දා ඔයාලා ගෙදර කනවා නම් අනිවාර්යයෙන් මේව එකතු කරගන්න එපා. ඉඳලා හිටලා කන එක නම් එච්චර ලොකු අවුලක් නෑ. හැබැයි හැමදාම කන්න ගියොත් නම් අනිවාර්යයෙන්ම ලෙඩ වෙනවා. මේ ටික මේ විදිහට හොඳින් කලවම් කරගත්තන් පස්සේ මම මේකට සැරානුව කෑලි මිරිස් ටිකක් එකතු කරගන්නවා. ඒ වගේම ගම් මිරිස් කුඩු, ඊට අමතරව ලුණු කුඩු දාගන්නවා. දාගෙන ආයෙත් මේ ටික හොඳින් කලවම් කරගන්නවා. සාමාන්‍යයෙන් ඉතින් කඩෙන් කොත්තුවක් හරි ෆ්‍රයිඩ් රයිස් එකක් හරි ගත්තොත් අනිවාර්යයෙන්ම චිකන් ස්ටොක් පවුඩර් හරි අජිනමොටෝ හරි දෙකෙන් එකක් දාලා තියෙනවා. එහෙම නැත්නම් දෙකම හරි දානවා. ඉඳලා හිටලා කෑවට හැමදාම කන්න හොඳ නෑ. කොහොමද ඉතින් ඕනම දෙයක් ඕනවට වඩා හොඳ නෑනේ. ඊට පස්සේ මම මේ විදියට පොඩියට කඩාගත්ත ඉන්දියාප්ප ටික දාගන්නවා. ඊට අමතරව පොඩි කෑලි වලට කඩාගත්ත චිකන් ටිකත් මේ විදියට එකතු කරගන්නවා. ඔයාලට මේ චිකන් මේ විදියට උයලත් එකතු කරගන්න පුළුවන්. එහෙම නැත්නම් බෙදලා පොඩි කෑලි වලට කඩාගෙන උනත් එකතු කරගන්න පුළුවන්. ඊට පස්සේ අපි මේ ටික මේ විදියට හොඳින් කලවම් කරගන්න ඕන. ඉන්දියාප්ප එක කඩාගෙන ඉද්දී ඉක්මනින් කලවම් කරගන්න පුළුවන් වෙන්න කඩා ගන්න. කොහොමත් මේක කොත්තුව හදලා ඉවරනකොට පොඩි පොඩි කෑලි වලට කැඩිලා තමයි තියෙන්නේ. මේක කලවම් වුණාන් පස්සේ මම මේකට චිකන් හොදි ටිකක් එකතු කරගන්නවා. ඒකත් ඔයාලා කැමති විදියකට දාගන්න. සමහර කඩවල වල මම දැකලා තියෙනවා කොත්තු වලට කිරි හොදි එකක් එකතු කරගන්නවා. ඔයාලට කැමති නම් ඒකත් මේකට දාගන්න පුළුවන්. හැබැයි එහෙම දැම්මන් පස්සේ නම් කොත්තුව තනිකරම කහ පාටට එන්නේ. ඒ හින්දා ඒක කැමති නම් විතරක් දාගන්න. ඉන්දියාප්ප ටික දාගත්තන් පස්සේ ගින්දර වැඩි කරගෙන මේ විදියට හොඳින් මේ ටික කලවම් කරගන්න ඕන. බාන කිට්ටු කරලා මම මේ විදියට කපාගත්ත ලොකු ලොන්ඩු ඉහුත් මේකට දාගන්නවා. සාමාන්‍යයෙන් මම කොත්තුවක් හදද්දී අනිවාර්යයෙන්ම මේ විදියට බාන්න කලින් කපාගත්ත ලොකු ලොන් එකතු කරගන්නවා. එතකොට කනකොට අමුතුම රසක් තියෙනවා. ඒ හින්දා ඔයාලත් කැමති නම් ඒ විදියට එකතු කරගන්න. ලෝන් ටිකක් දාගෙන විනාඩියක් විතර ආයෙත් කලවම් කරගත්තන් පස්සේ මම මේ ටික ලිපෙන් අයින් කරගන්නවා. ඉතින් යාළුවනේ ඔයාලත් අනිවාර්යයෙන්ම මේ වගේ රසවත් ගුණවත් ඉන්දියාප්ප කොත්තුවක් හදලා රස බලන්න. ඇත්තටම ඉතින් පාන් පිටි ගිනිනවට වඩා මේ වගේ එකක් කනක එකටත් හොඳයි. ඉතින් channel එක හොඳයි නම් අනිවාර්යෙන් පල්ලෙහා තියෙන සුදු පාට subscribe button එක ඔබලා එහා පැත්තේ තියෙන bell එකටත් අනගෙන යන්න. වීඩියෝ එකත් හොඳයි නම් වීඩියෝ එකට like එකක් දාලා පහලින් comment එකක් දාන්න. එහෙනම් ගොඩක් ස්තුතියි මගේ වීඩියෝ එක බලුවට. තවත් රසවත් වීඩියෝ එකක් කරගෙන ඉක්මනට මෙන්නම්. එතකම් මගේ යාළුවෝ ටික පරිස්සමින් ඉන්න. හැමෝටම බුදු සරණයි දිවි පිහිටයි.